සුබ දවසක් කියලා ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා ටෙක්නික් වයිබ් YouTube channel එකෙන් අරන් එන තවත් සුපිරි වීඩියෝ එකකට. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙන්නේ මෙන්න මේ විදිහේ ඇනිමේෂන් කාටුන් වීඩියෝ එකක් ඔයාගේ ෆෝන් එකෙන් ලේසියෙන්ම හදාගන්න විදිය ගැන. එහෙනම් වැඩි කතා නැතුව වීඩියෝ එකට සෙට් වෙමු. හරි යාළුවනේ, ඔයා මුලින්ම කරන්න ඕනේ ඔයාගේ Play Store එක මෙන්න මේ විදිහට ඕපන් කරගන්න එක. ඕපන් වුණාට පස්සේ ඔයා මෙන්න මේ සර්ච් බාර් එකට ගිහින් මෙතන සර්ච් කරන්න ඕනේ Adobe Express කියලා. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ Adobe Express AI Photo and Video කියලා තියෙන ඇප් එක. අන්න ඒක ඔයා ඩවුන්ලෝඩ් කරගෙන මෙන්න මේ විදිහට ඕපන් කරගන්න ඕනේ. හරි යාළුවනේ, මෙතනින් පල්ලෙහාට ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් පොඩි ටික් එකක් තියෙනවා. අන්න ඒක උඩ ඔයා ටච් කරගන්න ඕනේ. හරි යාළුවනේ, දැන් ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ ඇනිමේට් කැරක්ටර් කියලා තියෙන ඔප්ෂන් එක. අන්න ඒක උඩ ඔයා ටච් කරගන්න ඕනේ. ඉතින් දැන් ඔයාට බලා ගන්න පුළුවන් එන්නේ මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක්. ඔයාට පුළුවන් මෙන්න මේ කැරක්ටර් කියන එකට ගිහින් ඔයාට කැමති කැරක්ටර් එකක් සිලෙක්ට් කරගන්න. හරි යාළුවනේ, දැන් ඔයාට පුළුවන් මෙන්න මේ බැක්ග්‍රවුන්ඩ් කියන එකට ගිහින් ඔයාට කැමති බැක්ග්‍රවුන්ඩ් එකක් සිලෙක්ට් කරගන්න. ඉතින් දැන් ඔයාට පුළුවන් ඔයා සිලෙක්ට් කරගත්ත කැරක්ටර් එක මෙන්න මේ විදිහට රීසයිස් කරගෙන ඔයාට කැමති තැනකින් ඇඩ් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේ සයිස් කියන එකට ගිහින් ඔයාට ඕන කරන සයිස් එක සිලෙක්ට් කරගන්න. හරි යාළුවනේ, දැන් ඔයාට පුළුවන් මෙන්න මේ පල්ලෙහායින් තියෙන රෙකෝඩ් කියන එක උඩ ටච් කරලා ඔයාගේ වොයිස් එකක් මෙතනට ඇඩ් කරගන්න. ඉතින් ඔයාගේ වොයිස් එක රෙකෝඩ් කරලා ඉවර වුණාට පස්සේ මෙන්න මේ පල්ලෙහායින් තියෙන ඩන් කියන එක උඩ ටච් කරන්න ඕනේ. හරි යාළුවනේ, දැන් ඔයාට පුළුවන් මෙන්න මේ පල්ලෙහායින් තියෙන ඩවුන්ලෝඩ් බටන් එක උඩ ටච් කරලා මේ වීඩියෝ එක ඔයාගේ ගැලරි එකට ඩවුන්ලෝඩ් කරගන්න. හරි, දැන් මං ඔයාලට පෙන්නන්නම් අපේ වීඩියෝ එක ගැලරි එකට ඩවුන්ලෝඩ් වෙලා තියෙන විදිහ. සුබ දවසක් කියලා ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා ටෙක්නික් වයිබ් YouTube channel එකෙන් අරන් එන තවත් සුපිරි වීඩියෝ එකකට. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මම ඇඩ් කරපු වොයිස් එකත් එක්කම අපේ වීඩියෝ එක ලස්සනට ජෙනරේට් වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ වගේ ඇනිමේෂන් කාටුන් වීඩියෝ එකක් ඔයාගේ ෆෝන් එකෙන් ලේසියෙන්ම හදාගන්නේ. එහෙනම් අදට මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. මගේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා.